හරි. මේ වීඩියෝවේ අපි කතා කරමු කොහොමද අපේ ගේම් එකට අපි ඇඩ්ස් කනෙක්ට් කරලා මේ ගේම් එකෙන් අපි මුදල් උපයන්නේ කොහොමද කියලා බලමු. ඉතින් මේකට මම කලින් හදාගත්ත ස්ක්‍රිප්ට් එකක් තියෙනවා. මම ඒක ඔයාලට ඇසිස්ට් ෆෝල්ඩර් එකේ දාලා තියෙන ස්ක්‍රිප්ට් එක. මම ඔයාලට ඇසිස්ට් ෆෝල්ඩර් එක පෙන්නුවා. මෙන්න මේ තියෙන ඔයාලට ඇඩ් මැනේජර් CS වල ඔයාලගේ ස්ක්‍රිප්ට් එක. එතකොට ඒ ස්ක්‍රිප්ට් එක අපි මුලින්ම ප්‍රොජෙක්ට් එකට දාගන්න ඕනේ. ඒකට ඔයාලා කරන්න ඕනේ ඔයාලගේ ස්ක්‍රිප්ට් ෆෝල්ඩර් එක ඇතුළට යන්න. ඊට පස්සේ මේක ස්ක්‍රිප්ට් එකකට රයිට් ක්ලික් කරලා ඔයාලා පුළුවන් show in explorer දෙන්න. ඒතකොට ඔයාලා මේ ප්‍රොජෙක්ට් එකේ මේ ස්ක්‍රිප්ට් ෆයිල් එකේ තියෙන ලොකේෂන් එක මේ විදිහට ඕපන් වෙනවා. ඔයාලට මේ ලොකේෂන් එකට අර අපේ admin ස්ක්‍රිප්ට් එක ගිහිල්ලා paste කරගන්න පුළුවන්. මම මේ ෆයිල් එක copy කරගන්නවා. ඊට පස්සේ මේ ප්‍රොජෙක්ට් එකේ ස්ක්‍රිප්ට් තියෙන තැනට මම මේ ගිහිල්ලා මේ ෆයිල් එක paste කරගන්නවා මේ විදිහට. admin ස්ක්‍රිප්ට්. मैं क्लोज कर गन्ना इधर वाले बेनवती मैं विधि आपे स्क्रिप्ट फोल्डर के दूर में एडमिन स्क्रिप्ट के मैं विधि पेंड नवा सामे विधि विधि ने रेगा क्या इल्ल दिया नवा तो गणांगन ने पावे बोलो पी ताम में प्रोजेक्ट के डर मैं एड्स यूनिटी एड्स पैकेज जगह इंस्टॉल करना नहीं थी ना ताम ये रेकिन हरी अभी वालों को मतलब मैं यूनिटी वर्ल्ड में Unity Ads package එක අපි install කරගන්න කියලා. ඒකට ඔයාලට පුළුවන් මේ edits menu එකට ගිහිල්ලා project setting වලට යන්න. project setting වල ඔයාලට තියෙනවා බලා ගන්න පුළුවන් මෙතන services යටතේ ඔයාලට පේනවා ඇති ads කියලා තියෙනවා. එතකොට මෙතනට ඔයාලා ගියාට පස්සේ මෙන්න මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට පේන්නේ නැත්නම් ඔයාලට බලන්න පුළුවන් ඔයාලට පැකේජ් එක මේ Unity Ads පැකේජ් එක ඔයාලා ඉන්ස්ටෝල් කරලා නැතුව ඇති. ඒකට ඔයාලට පුළුවන් මෙතන ඔයාලට ඔප්ෂන් එකක් තියෙයි Ads පැකේජ් එක ඉන්ස්ටෝල් කරගන්න කියලා. හරි. එතකොට මෙතනින් ඔයාලට පුළුවන් මෙතනින් ඔයාලගේ ඕගනයිසේෂන් එක සිලෙක්ට් කරලා දෙන්න. ඒතර දැන් මෙහිමයි මේ මගේ මේ විදිහට පෙන්නන්නේ මෙතන මේ සචීර කියලා මම Unity Ads account එකක් හදාගෙන තියෙන ඉන්න. ඉතින් ඔයාලගේ Unity එකට ඔයාලා log වෙනකොට ඔයාලා දීපු email address එක තියෙන්නේ. අන්න ඒ email address එකෙන් ඔයාලා මෙන්න මේ site එකට යන්න. dashboard.unity3d.com මේකේ තමයි ඔයාලගේ මේ Unity Ads services run වෙන්නේ. එතකොට මෙන්න මේකට ගිහිල්ලා ඔයාලා account එක ඔයාලගේ Unity වලට දීපු email address එක පාවිච්චි කරලා ඔයාලා මේකට log වෙන්න ඕනේ. log වුණාට පස්සේ ඔයාලට පුළුවන්කම තියෙනවා මෙතන Unity software එකේ මෙතන මේ ads යටතේ ඔයාලට ඇවිල්ලා මෙතන service general settings යටතේ ඔයාලට පුළුවන් ඔයාලගේ මෙතනින් organization එක select කරගන්න. මේ Unity Ads account එක create කරගන්න එකේ ලොකු ප්‍රශ්නයක් නෑ. ඔයාලා සාමාන්‍ය account එක create කරගන්නවා වගේ ඔයාලගේ email address එක දීලා account එක create කරගන්න පුළුවන්. ඔයාලා Unity වලට account එක create කරා නම් ඔයාලට ඒ හදපු account එකෙන් ඔයාලට මේ Unity Ads account එකට log වෙන්න පුළුවන්. හරි. ඊතර මම මෙතනින් organization එක select කරනවා ස්ථිර කියලා. ඊට පස්සේ මෙතනින් මෙයාලා තියෙනවා use an existing Unity project ID නැත්නම් මෙතන create project ID කියලා තියෙනවා. ඒ දෙක වලට පාවිච්චි කරන්න පුළුවන්. හරි මම දැනට පෙන්නන්නම් අපි කොහොමද මේ අපේ Unity Ads website එක පාවිච්චි කරලා අපි කොහොමද project එක හදාගන්න කියලා. ඒකට ඔයාලා යන්න ඕනේ මෙතන මේ උඩ තියෙන්නේ ඔයාලගේ project කොම් පෙන්නන තැන. එතන ගිහලා ඔයාලා පුළුවන් මෙතනින් create project දෙන්න. ඊට පස්සේ ඔයාලා project එකට name එකක් දෙන්න පුළුවන්. මම project එකට name එක දෙන්නම් space shooter කියලා. මෙන්න මේ විදියට ඊපස්සේ මෙතනින් අහනවා will this project is primarily targeted to children under 13. ඒතර මේකට ඔයාලා no කියන එක දෙන්න. ඊට පස්සේ මෙතනින් create project දෙන්න. හරි. මෙතන තියෙන ප්‍රශ්නේ තමයි මම හිතන්නේ මගේ මේ නමින් project එකක් තියෙනවා. මේ නමින් මම කලින් project එකක් හදාගෙන තියෙනවා. ඒක නිසා ඔයගොල්ලෝ හදලා නැත්නම් ඒ විදිහට වලට project එක create කරන්න පුළුවන්. මම දැනට ඔයාලට වෙන්නන නිකන් project එකක් කොහොම create කරගෙන ගිහලා මම වෙන නමකින් space shoot මෙන්න මේ විදිහට මම මේක හදාගන්නම්. ඊට මේ විදිහට ඔයාලා මේ විදිහට account එක create වෙනවා. ඊට පස්සේ ඔයාලා යන්න ඕනේ මෙන්න මෙතන වම් අත පැත්තේ ඔයාලට මෙනු එක පේනවා. මේ මෙනු එකේ තියෙනවා ඔයාලට monetization කියලා option එක.
හරි. මෙතන ඔයාලට පේනවා ඇති Unity monetization මේ විදිහට පොඩි විස්තරයක් තියෙනවා. ඒතර මෙතන තියෙන බටන් එක get started කියලා. ඔයාලා ඒක දෙන්න. ඊට පස්සේ මෙතනින් මෙයාලා පොඩි විස්තර ටිකක් අහනවා. ඊට පස්සේ මෙතන කියනවා මෙතන ඔප්ෂන් දෙකක් තියෙනවා. ඔයාලට mediation use කරන්නත් පුළුවන්. Unity ads විතරක් පාවිච්චි කරන්න පුළුවන්. මම මෙතනදී I only use the plan to use Unity ads කියන එක විතරක් දෙනවා. ඊට පස්සේ next කරනවා. ඊට පස්සේ මෙතනින් මෙයාලා අහනවා ඔයාලගේ existing project එකකින් data ගන්නද කියලා. මම කියනවා no I want to start fresh. ඊට පස්සේ මෙතනදී මෙයාලා අහනවා ඔයාලගේ app එක දැනට Play Store එකේ හරි App Store එකේ හරි publish කරලා තියෙන්නේ කියලා. දැනට මගේ app එක මම Play Store එකේ publish කරලා නැති හින්දා මම my app is not live in App Store එක කියලා දෙනවා. ඊට පස්සේ add project දෙන්න. හරි. මේ විදිහට ඔයාලට මේ විදිහට key එකක් generate වෙනවා ID එකක්. තේම ID එකක්. ඒ ID එක අනිවාර්යෙන් ඔයාලා ගාව තියෙන්න ඕනේ. අර අපි බලමු මේ ID එක පාවිච්චි කරලා කොහොමද අපේ game එකට ads connect කරන්න කියලා. හරි. දැන් මම මෙතන finish දෙනවා. මෙතන ඔයාලා බැලුවොත් මෙතන මේ monetization යටතේ තියෙන menu එකේ මෙතන තියෙනවා add units කියලා. ඒතර මෙතන තමයි ඔයාලගේ ads units ටික තියෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට. ඒතර ඔය තුන ඔයාලට පාවිච්චි කරන්න පුළුවන්. අපි බලමු. දැන්ට මම මේ මේව තියන්න. අපි යන් ආයෙ Unity වලට. හරි. මෙතනින් මම මගේ ඔය organization එක select කරගත්තා. ඊට පස්සේ මෙතනින් මම දෙනවා use an existing Unity project ID කියන අපේ project ID එක හදාගත්තනේ. ඒතර මෙතනින් දීලා මම ආයෙ organization එක select කරගත්තාම ඔයාලට මේ විදිහට project ඔයාලා හදාගත්ත project ටික මේ විදිහට පෙන්නනවා. මෙතනින් මම අපේ හදාගත්ත project එකේ නම මේ විදිහට select කරලා දෙන්න. ඊට පස්සේ මෙතනින් තියෙනවා ඔයාලා පේනවා ඇති link project ID කියන බටන් එක. ඊට මම yes දෙන්න. හරි. ඔයාලට මේ පැකේජ් එක ඉන්ස්ටෝල් කරන්න පුළුවන්. මෙන්න මෙතන තියෙනවා add package යටතේ latest version එක මෙන්න මේක තමයි මේක ඉන්ස්ටෝල් කරගන්න කියලා. ඒතර මම මෙතන installation latest version කියන එක දෙන්න. හරි. ඊට පස්සේ මේ විදිහට අහනවා ඔයාලට import කරන්නද කියලා මේ පැකේජ් එක. මම import කියන එක දෙනවා. හරි. අපි latest version එක install කරගත්තා. හරි. දැන් මේ තියෙන අපේ project ID එක, game ID එක, මේ game ID එක copy කරගන්න ඕනේ. ඊට පස්සේ මම දැන් මෙතනින් මේක close කරනවා. ඊට පස්සේ අපේ අර add manage script එක තියෙනවනේ. මම මේ add manage script එක මේ විදිහට double click කරලා open කරගන්නවා. උත්තර වල පේනවා ඉතින් මෙතන මේ ස්ක්‍රිප්ට් එකේ උඩින්ම private string variable එකක් තියෙනවා මේ විදිහට game ID කිය. මම මේ game ID එකේ මෙතන තියෙන game ID එක මම මෙතන change කරගන්නවා අපේ game ID එක විදිහට. එතනදී අපි මුලින්ම කරන්න ඕනේ මෙන්න මෙතන අපේ hierarchy එකේ අපි game object එකක් හදා ගන්න ඕනේ add manage එකේ. ඊට පස්සේ මේ add manager game object එකට අපි මේ script එකෙන් අල්ලලා දාගන්නවා. එතකොට මේ ස්ක්‍රිප්ට් එකෙන් අපි හදලා තියෙනවා. එතකොට මම මෙතන ස්ක්‍රිප්ට් එකේ ලියලා තියෙනවා show banner. එතකොට මේක default banner ad එක මේ ස්ක්‍රිප්ට් එක start වෙච්ච ගමන්ම
පෙන්වන්න තමයි හදලා තියෙන්නේ. එතකොට අපි බලමු මේක චෙක් කරලා වැඩ කරනවද කියලා. ඔන්න මම මේ ගේම් එක ප්ලේ කරනවා. ඒක කරපුවම ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට this view banner කියලා banner ad එකේ මෙතන යටින් පෙන්නනවා. ඒකට ඔයාලට පේනවා ඉතින් මේ ad එක show වුණොත් එහෙනම් මෙතන මේ buttons දෙක පොඩ්ඩක් කැපෙනවා. ඒතර ඒත් එක ඔයාලට ඊට පස්සේ අපි බලමු කොහොමද වීඩියෝ ad එකක් අපි play කරගන්නේ කියලා. ගේම් එක ඕ වුණාට පස්සේ. හරි. ඒකට ඔයාලට පේනවා ඉතින් මේකේ තියෙනවා අර ads වර්ග තුන මම කිව්ව විදිහට banner ads, rewarded ads and non rewarded ads. ඒතර ඒ තුන තමයි තියෙන්නේ. එතකොට අපි බලමු කොහොමද මෙන්න මේ show non rewarded ads කියන ෆන්ක්ෂන් එක අපි කෝල් කරන්නේ අපේ වීඩියෝ ad එක ප්ලේ කරගන්න ගේම් එක ඕවර් වුණාට පස්සේ. ඒකට ඔයාලා යන්න ඕනේ ගේම් ඕවර්. ගේම් ඕවර් වෙන්නේ අපේ health bar කියන ස්ක්‍රිප්ට් එකේ තමයි අපි ලියලා තිබ්බේ. අපේ health එක බිඳුවට කුඩා වුණොත් එහෙනම් අපේ ගේම් එක ඕවර් කරන්න කියලා. ඉතින් එතනදී අපි ලියමු අපේ ad manager script එක access කරලා මම ad manager script එක මේ විදිහට public wait for public ad manager කියලා මම විදිහට script එකේ නම දා ගන්නවා variable එකට. ඊට පස්සේ මම මේක copy කරලා මේ ad manager name එක එතන දා ගන්නවා. මේ health එක බිඳුවට කුඩා වෙන අවස්ථාවේ තමයි අපිට ad manager එකේ ad එක play කරන්න ඕනේ. ඒතර ad manager.show non rewarded tag මේ විදිහට අපිට ෆන්ක්ෂන් එක කෝල් කරන්න පුළුවන්. එතකොට අපි බලමු මේ ගේම් එක ඕවර් වෙන අවස්ථාවේ මෙන්න මේ ad manager එක පාවිච්චි කරලා අපි මේ විදිහට show non rewarded tag දුන්නා. ඒතර මේ ad එක play වෙයිද කියලා. ඒකට අපි මුලින්ම කරන්න ඕනේ අපි බලමු අපේ health manager කොහෙද තියෙන්නේ කියලා. health එක අපි manage කරේ අපේ canvas එකේ health bar එකේ නෙමෙයි අපි script එක දාලා තිබ්බේ. health bar එකේ තමයි අපි script එක තියෙන්නේ. ඒතර මෙතන මේකට health bar script එක තියෙනවා. ඒතර මෙතන ad manager එක මෙයා එතනින් ඉල්ලලා තිනවා. ඒකට අපි කරන්න ඕනේ අපේ ad manager game object එක මේ විදිහට ගෙනල්ලා ඇදලා දාන්න ඕනේ. මේ මෙතන health bar එකේ ad manager එකක් ඉල්ලලා තියෙන්නේ අන්න. හරි. දැන් බලමු අපි check කරලා මේක වැඩ කරනවද කියලා. ලස්සනට ප්ලේ වෙනවා. ඒතර දැන්ට මේකේ පේන මේ ටෙස්ට් ඇඩ් එකක්. ඒතර ඔයාලා රියල් ඩිවයිස් එක මේක චෙක් කරලා බලුවොත් එහම ඔයාලගේ හරියට මේකේ වීඩියෝ ඇඩ් එක ප්ලේ වෙනවා. මේක ක්ලෝස් කරනවා. ඉතින් දැන් මේ ගේම් එක ඕවර් වෙන හැම වෙලාවකදීම අපි මේ ඇඩ් එක ප්ලේ කරොත් එහෙම අතන යූසර් එන කරදරයක් නේ. කියන්නේ ගේම් එක ඕවර් වෙන හැම වෙලාවකම ඇඩ් එකක් ප්ලේ වෙනවා. ඒතර මේක අපි මේක කරන්නේ නැතුව අපි රැන්ඩම් මගේ පීලා අපි කීප වතාවක් ප්ලේ කරලා ඒ එක් අවස්ථාවකදී විතරක් ඇඩ් එක ප්ලේ වෙන්න වගේ එකක් හදමු. ඒකට මම ආයෙ මේ විදිහට රැන්ඩම් වේරියබල් එකක් හදා ගන්නවා ඉන්ටිජර් ටයිප් එකෙන්. මේ විදිහට බිඳුවත් දෙකත් අතර වැලියු එකක් දීලා ඊපස් මම කන්ඩිෂන් එකක් අර දාලා බලනවා මෙන්න මේ වැලියු එක සමානද එකට කිය. එකට සමාන වුණොත් විතරක් මෙන්න මේ ඇඩ් මැනේජර් එක අපේ ඇඩ් එක ෂෝ කරගන්න. එතකොට මේකෙදි වෙන්නේ මෙයා හැම අවස්ථාවකම ගේම් එක ඕවර් වෙන අවස්ථාවකම රැන්ඩම් වැලියු එකක් ජෙනරේට් කරනවා බිඳුවත් දෙකත් අතර. ඒ කියන්නේ බිඳුව 1 සහ බිඳුව 1 කියන වැලියු දෙක print කරනවා. අපි මෙතන 3ක් දාගමු. අනේ හරි බිඳුව 1 2 කියන වැලියු තුනම මෙතන ආයා රැන්ඩම් අගයක් ගන්නවා මේ වැලියු කියන වේරියබල් එකට. ඊට පස්සේ අපි චෙක් කරලා බලනවා මේ රැන්ඩම් වැලියු එක සමාන වෙනවද කියලා. එකට සමාන නම් විතරක් අපිට මෙන්න මේ ඇඩ් එක ෂෝ කරගන්න පුළුවන්. ඒතර මේක හැම වෙලාවෙම අපි ගේම් එක ඕවර් කරන වෙලාවට මේ ඇඩ් එක ප්ලේ වෙන්නේ නැහැ.
හරි අපි ආයෙ පාරක් අපේ ගේම් එක චෙක් කරලා බලමු. මම ආයෙ පාරක් මේක ප්ලේ කරනවා. අපේ බැනර් එක මෙතන මේ විදිහට ප්ලේ වෙනවා. කොයි විදිහට අපේ ප්ලේට් එක ප්ලේ වුණා. මෙතන ක්ලෝස් වෙන්න නැති ප්‍රශ්නයක් තියෙනවා. ඒක වෙන්නේ බලන්න ක්ලෝස් වෙලා මම මේ බටන් එක බොනකොට ආයෙ මේ ඇඩ් එක මතු වෙනවා. මේ ප්‍රශ්නේ එන්නේ අපි මේ ස්ක්‍රිප්ට් එක ඇඩ් කරලා තියෙන්නේ මෙන්න මේකේ අප්ඩේට් මෙතඩ් එක ඇතුලේ. එතකොට මේක ඇඩ් එක හැම වෙලාවෙම මේක මතුවෙන්න ගන්නවා. ඒකට ගන්න වෙන අවස්ථාවලදී ඒතර ඒ කියන්නේ මේ ෆන්ක්ෂන් මේ අප්ඩේට් මෙතඩ් එක හැම වෙලාවෙම මේක රන් වෙනවනේ. රන් වෙන නිසා තමයි මේ ඇඩ් එක හැම වෙලාවෙම මෙතන පේන්න තියෙන්නේ. ඒකට අපි කරන්න ඕනේ මේක එකපාරක් විතරක් කරන්න. ඒතර එකපාරක් විතරක් කරලා ඇඩ් එක ක්ලෝස් කරන්න පුළුවන් විදිහට මේක හදාගමු. ඒතර ඒක කරන්න තියෙන්නේ අපි මෙහෙම වැඩක් කරමු. ඇඩ් එකට අපි දාගමු නිකන් පොඩි බූලියන් වැලියු එකක්. මම හදා ගන්නවා ප්‍රයිවට් වේරියබල් එකක් bool. ඒතර ඒකේ මම දාලා දෙනවා ඇඩ් ප්ලේ. මොකක් හරි එකක් වේරියබල් එකක් දාගෙන ඒකට දාමු ඇඩ් එක ප්ලේ වුනේ නැද්ද? ඇඩ් එක ප්ලේ වුණාද? නැහැ. ඇඩ් එක ප්ලේ වුණාද? නැහැ. කියන එක තමයි දාන්නේ. ඊට පස්සේ මම මෙතනදී if condition එකේදී චෙක් කරලා බලන්න and sign එකක් දාලා ඇඩ් එක ප්ලේ වුණාද කියලා. ඇඩ් ප්ලේට් ඒතර මේකේ false නදී ඇඩ් එක ප්ලේ වුණ එක false නම් තමයි එතකොට මේ ඇඩ් එක ප්ලේ වෙන්න ඕනේ. එතකොට මේ ඇඩ් එක ප්ලේ වුණ ගමන් මෙන්න මේ ඇඩ් ප්ලේට් කියන අපි වේරියබල් එක true විදියට මාරු වෙන්න ඕනේ ඇඩ් එක ප්ලේ වුණා කියලා. ඊට පස්සේ අපි මේ ස්ක්‍රිප්ට් එක ස්ටාර්ට් වෙන හැම අවස්ථාවකදීම මේ බූලියන් වැලියු එක false කරමු. මෙන්න මේ විදියට. එතකොට පළවෙනි අවස්ථාවේ මේ ඇඩ් එක ප්ලේ වුනේ නැහැ කියලා තමයි මේක සටහන්ලා තියෙන්නේ. ඊට පස්සේ අපි ආයෙ ප්ලේ කරනකොට මේකේ අපි මේ ගේම් එක ආයෙ ප්ලේ කරනකොට ආයෙ කෙලින් මේක ඇඩ් එක ප්ලේ වුනේ නැහැ විදියට මුලදී මාරු වෙනවා. ඊට පස්සේ මේක ඇඩ් එක එකපාරක් ප්ලේ වෙච්ච ගමන් මේක ඇඩ් එක ප්ලේ වුණා විදියට තමයි මේක සටහන් වෙන්නේ. අපි බලමු. අපි ගේම් එක ස්ටාර්ට් වුණා. ඇඩ් එක ප්ලේ වුණා. මම ඒක ක්ලෝස් කරා. ඊට පේනවා ඇති එකපාරයි මේ ඇඩ් එක ප්ලේ වුණේ. දැන් අපිට ආයෙ රීප්ලේ කරන්න පුළුවන්. හරි මේ අවස්ථාවෙත් අපේ ඇඩ් එක ප්ලේ වුණා. ඔය විදිහට තමයි අපේ ඇඩ් ප්ලේ කරගන්න පුළුවන්කම තියෙන අපේ ඇප් එකට. හරි. අපි නම් ඊළඟ වීඩියෝ එකෙන් හමු.